Hello guys, ඉතින් welcome back to another gameplay videos. ඉතින් අද මං ආවේ Granny 2 ඉල්ලන්. ඉතින් මේකට 4.4 stars තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මාව, මම Granny 1 game එකෙත් මේකක් ගැන චුට්ටක්. ඉතින් ඔන්න මං ආවා. ඉතින් ඉතින් අපි උඩට යන්නේ. උඩට ගියෙම නෑනේ. ටන් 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 මෙතන මොනවද? මොකුත් නෑ. ඉතින් මම මේක මොකද්ද ගන්න කියලා දන්නේ නෑ. එද්දිම කෙළිය කියහන්කෝ ඉතින්. වී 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 හරි. දැන් ඉතින් මොකද කරන්නේ? Day 2 ඉතින් බලහන්කෝ බං. අපි යන්නේ අර තව දොරක් තිබ්බේ සිල්වර් කලර් මේ දොරක්, අපි ඒකට ගිහින් බලමු. ඉතින් බං මට කියන්න නැත්තම් තුනානේ. ඕගොල්ලෝ ඉතින් මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැද්ද? මොකද්ද බං ඉතින්? ලෝභ වෙන්න එපා, කුහක වෙන්න එපා. අඩෝ අඩෝ අඩෝ. මොකද්ද බං මේ උන්? කියලා පැනලා බලන්න. ඉතින් මගේ YouTube channel එකට ඔයගොල්ලෝ තාම subscribe කරලා like කරලා comment එකක් දාලා නැත්තම් අනේ කොහොම හරි කරන්න. මොකද මම ගොඩක් ආසයි මට ගොඩක් likes එනවා නම්, මට ගොඩක් viewers එනවා නම්, ඉතින් හැමෝම මගේ වීඩියෝ බලනවා නම් මම ඒකටත් ගොඩක් ආසයි. මොකද්ද බං ඒ බ්ලොක් මේ මොකද්ද මේ බ්ලොක්? මේ මොකද්ද බං මේ? හැරලා බලමු, වැඩක් නෑ හැබැයි. මේක නෑ. මේ මොකද්ද මේ? අර මොකද්ද? මේ මොකද්ද? බංකරයක් මේ කොහෙද බං මේ මං මේ ආවේ කඩාපාත් වෙලා? ඒ ඩෙන්ච්. මේ මං දන්නේ නෑ බං. පොඩ්ඩක් ඉඳන් බලන්න. අපි එතනට ගිහින් බලමු. අඩෝ ඒ මොකද බං ඊයෝ? අප්පා මොකද්ද බං මේ? ඉතින් අද මං මේ ගේම් එකෙන් පයින් නෑ. මට ඕනේ වුණේ මේක මොකද්ද? Struggling with a hot laptop? Level up your හරි ඉතින් ඔන්න දැන් day 3. අයියෝ ටක් ගන්න කියලා බං. අපි මේ පාර කෙලින් උඩට දුවලා අර උඩම තට්ටුවට දුවලා බලමු මට මොනවද එතන හම්බෙන්නේ කියලා. මේ මොකද්ද බං මේ කැමරාව? මෙහෙම මොනවද? එහෙම මොකුත් නෑ. පලයන් බං. මේ මොකද්ද මේ? I need a handle. ඒක නම් මොකටද කියලා නෑ, කමක් නෑ. අඩෝ මේ තමයි ග්‍රෑන්ඩ්පා. අඩෝ නිකන් රේස් මූ කාරයෙක් වගේ බං. හරි මේ ග්‍රෑන්ඩ්පා බං මේ යනවා මේ යනවා මේ ඊච. You want to play? පලයන් පලයන්. අපිට ඉතින් මේකෙන් පයින්න බෑ. ඉතින් පයින් වීඩියෝ එකක් ඕන නම් කමෙන්ට් කරලා මගෙන් ඉල්ලන්න මං දෙන්නම්. අන්න යනවා බං. අපිත් යමු උඩ. මාත් ආසයි යන්න උඩ. අඩෝ. මේක මොකද්ද? අඩෝ. අඩෝ. ඒ, ඒ ඇරෙන්න එපා. අයියෝ, අයියෝ, අයියෝ. හරි ඉතින් day 4. අනේ බං මට උඩට යන්න දීපන් බං. මොකද්ද බං? මට උඩට එක සැරයක්වත් යන්න බැරි වුණා. අනේ මං උඩට යන්න ආසයි බං. මං මේකද උඩ තට්ටුව. ඉතින් ගයිස් ඔය උඩ තට්ටුවට ආව මේක මේ මොකද්ද මේ කටින් පිලර්ස්. ඒකෙන් මොකද්ද කරන්නේ? මේකෙන් මොකද්ද? ඕකේ ආ අපි යට යද්දි තිබ්බේ බං. අනේ පයින් බං. අඩෝ එහෙම දෙපැත්තෙන් ඇවිල්ලා ගහන්න දුට්ටු නෑ බං. Day 5. අපිට මේකේ දවස් කීයක් දෙනවද දන්නේ නෑ. ඉතින් මම මේක මුකුත්ම දන්නේ නෑ. අඩෝ චූ ගිහින් වගේ බං. චුට්ටක් චූ ගිහින්. චුට්ටක් චුට්ටක් චූ ගිහින්. ඉතින් මේකේ ඔෆිෂියල් ගේම්ස් තුනක් තියෙනවා. තුනක් ඔව්. ඉතින් මං ඒ තුනම ගේනවා. හැබැයි ඉස්සෙල්ලාම පාර නම් මං පයින් නෑ. ඉස්සෙල්ලා පොඩි try එකක් විතරයි දෙන්නේ. පස්සේ තමයි පයින්නේ. අඩෝ. දුවපන් දුවපන්. අඩෝ සිරාවටම. ඉතින් ඔයගොල්ලෝ තාම මගේ YouTube channel එක නම දන්නේ නෑනේ. මම අබි ගේමින් විත් අබි තමයි මගේ. අඩෝ සිරාවටම. අඩේ එපා බං, අනේ එපා බං, අයියෝ එපා බං, එපා බං, අනේ එපා බං, අනේ එපා බං, අයියෝ අනේ. ඉතින් අපිට දවස් 5ක් දෙනවා. ඒ දවස් 5 ඇතුළත තමයි මං හිතන්නේ පයින් ඕනේ. ඉතින් ඔයගොල්ලෝ මගේ නම දන්නවද? මම අභිමාන්, මගේ ඉස්කෝලේ ලයිසියම්. මට වයස අවුරුදු 11යි. ඉතින් මම ගේම් ප්ලේස් කරන්න ගොඩක් ආසයි. ගේම්ස් වලට තමයි විශේෂයෙන්ම ආස. ගොඩක් හොරර් ගේම්ස් වලටත් මං ආසයි. ෂූටින් ගේම්ස් වලටත් ආසයි. ෆ්‍රී ෆයර් වගේ. ඉතින් මං මේ මොකද්ද බං දැන් කියන්න හිටියේ?